මේ කම්බි කෑල්ල ගැහුවම ගස් හැදෙනවා කියන්නේ බොරුවක්ද? සමහර විද්‍යාඥයින් කියනවා මේකේ කිසිම විද්‍යාත්මක පදනමක් නෑ. මේක බොරුවක් කියලා. හැබැයි ලෝකෙ පුරාම දහස් ගණන් මිනිස්සු ෆොටෝ දාලා කියනවා මේකෙන් ගස් පිස්සුවෙන් වගේ හැදෙනවා කියලා. ඔතින් කාවද හරි? ඔපිම හොයලා බලමු. තඹ කම්බියක් හොයාගන්න. පරණ වයර් කැල්ලක් වුණත් කමක් නෑ. මේ විදියට ඔතන්න. මේ කම්බි කෑල්ලෙන් ගස් දෙගුණයක් ලොකු වෙනවා. පැලේ ළඟින් හිටවන්න කම්බියේ යට කොන පස් වලට බහින්න ඕනේ. එතකොට තමයි අහසේ ශක්තිය මුල් වලට ලැබෙන්නේ. උර නැතුවම වෙනස බලා ගන්න. හබ්බ. වියදමක් යන්නේ නෑනේ. කරලා බලන්න. කරලා බලන්න. මේ වගේ වටිනා වීඩියෝ දිගටම බලන්න අපේ channel එක subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ අදහසත් පහලින් comment කරන්න.